අද මං අන්බොක්ස් කරන්න යන්නේ වීල් වොච් එකක්. මේක මං ඇත්තටම ගත්තේ දරාස් එකෙන්. මේක 1252ක් වුණා ගාන. මං මේක කලින් අන්බොක්ස් කරා. ඔයාලට පෙන්වන්න මේක මං අන්බොක්ස් කරලා පෙන්වන්නම්. මේ විදියට අපි මේක එළියට ගමු. මේ විදියට එළියට ගත්තට පස්සේ මේකේ අපිට බ්‍රෑන්ඩ් එක පෙන්වලා තියෙනවා හැරි කියලා බ්‍රෑන්ඩ් එක. ඇත්තටම මේ බොක්ස් එක නම් පේන තරමට හොඳයි. හැරි කියලා අපිට හැම පැත්තෙම තියෙනවා බලා ගන්න. මේක යට පැත්ත බැලුවොත් made in China කියලා තියෙනවා. අපි මේක අන්බොක්ස් කරන් බලමු. මේ විදියට අපේ ඔරලෝසුව බලා ගන්න පුළුවන්. මේක අපි පැත්තට කරන් බලාගමු. මේක ඇත්තටම හොඳට පැකින් කරන් තියෙනවා. බොක්ස් එක ඇතුලේ තව අපිට හැරි කියලා බ්‍රෑන්ඩ් එකෙන් ටැග් එකක් බලා ගන්න පුළුවන්. මේක ප්ලාස්ටික් වගේ. ඇත්තටම මේක හොඳ වොච් එකක්. මේකේ පටිය ගැන කතා කරොත් මේක මට පේන විදිහට මැග්නට් එකක් තියෙන්නේ. ඒක ලං කරපු ගමන් වැහෙනවා. හොඳ මැග්නට් එකක් ඒක. මෙහෙම තමයි අපේ වොච් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක පොඩ්ඩ හෙල්ලුණ ගමන් කැරකෙනවා. ඇත්තටම මේක ගොඩක් හොඳයි වගේ මට පේන්නේ. මම මේ try කරා පොඩ්ඩක් ඒක. ඔයාලට පේන්නේ මේක හොඳට කැරකෙනවා. මේ පටිය ගැන කතා කරොත් මේක සිලිකන් පටියක්. හොඳ හයිය පටියක් මේක. මේක වෝටර් රෙසිස්ටන්ට් කියලා සඳහන් කරලා තියෙනවා. මේ පටිය ගොඩක් ලස්සනයි. ඇත්තටම මේක සිනිඳු පටියක්. මැග්නට් එකක් තියෙන්නේ අපිට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඒක. ඇත්තටම මේ ගෙවන ගානට මේක හොඳ ඔරලෝසුවක්. හැරි කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි දෙන්නේ. මං මේක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලටත් ගන්න පුළුවන් එතකොට. චැනල් එකට අලුත් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න.